Hello Sri Lankans, welcome to the channel. Right, මේක තමයි පළවෙනි වීඩියෝ එක. මම හිතුවා ගොඩක් අය ලංකාවෙන් පිටට එහෙමත් නැත්නම් යුරෝපීය රටකට විශේෂයෙන්ම UK වලට එක්සත් රාජධානියට යන්න try කරන නිසා මේ වීඩියෝ එක කරන්න මොකද මමත් ඉන්නේ UK වල නිසා. මේකෙදී මම බලාපොරොත්තු වෙනවා ඉස්සෙල්ලාම step by step කොහොමද visa එකට apply කරලා UK වලට එන්නේ කොහොමද කියලා කතා කරන්න. මගේ එක්ස්පීරියන්ස් උත් එක්ක මම try කරනවා පොඩ්ඩක් වැඩිපුර application එක submit කරනවා වගේම UK වල lifestyle එක කොහොමද, job හොයාගන්නේ කොහොමද, settle වෙන්න පුළුවන් කොයි වගේ පැත්තකද සහ මෙහෙට ආවන් පස්සේ මොනවද කරන්න ඕනේ කියලා. ඉස්සල්ලාම් බලමු අපි UK එන කෙනෙකුට මොන වගේ ක්‍රමවලටද රට ඇතුළට එන්න පුළුවන් කියලා. පළවෙනි ක්‍රමය තමයි ස්ටුඩන්ට් වීසා එකක්. අන්ඩර්ග්‍රැජුවේට් හෝ පෝස්ට් ග්‍රැජුවේට් වගේ දෙයකට එන්න පුළුවන්. එහෙම නැත්නම් රිසර්ච් කරන්න එන්නත් පුළුවන්. ඒ වගේම විසිටින් වීසා එකකට. ඒ වගේම ස්කිල් වර්කර් කෙනෙක් විදිහට අපේ වර්ක් එක්ස්පීරියන්ස් එක්කත් අපිට UK වලට එන්න පුළුවන්. අනිත් දේ තමයි ඒ කොහොමවත් මෙහෙ සෙටල් වෙන්න ක්‍රම තියෙනවා, බය වෙන්න දෙයක් නැහැ. රට ඇතුළට ඇවිල්ලා ඒ ක්‍රම හදාගන්න පුළුවන්. ගොඩක් කට්ටිය කියනවා සෙටල් වෙන්න බෑ, අමාරුයි තමයි. හැබැයි ලංකාවට වඩා ජීවත් වෙන්න ඔයාලට ඔයාලගේ දරුවන්ට හොඳ අනාගතයක් ඇත්තටම හදාගන්න පුළුවන් UK වල. ස්ටුඩන්ට් වීසා එකකට අන්ඩර්ග්‍රැජුවේට් හරි මාස්ටර් එකකට හරි එන කෙනෙකුට මොනවද අවශ්‍ය වෙන්නේ? පළවෙනිම අවශ්‍ය දේ තමයි පාස්පෝර්ට් එක. ඒක නැතුව යන්නම බෑ. ඒක හින්දා ඉස්සෙල්ලාම පාස්පෝර්ට් එක හදාගන්න. වෙන එක තමයි දෙවෙනි වැදගත්ම දේ තමයි CAS letter එක. CAS letter එක කියන්නේ යුනිවර්සිටි එකෙන් අපේ ස්ථානය වෙන් කරලා දෙන letter එක. මේකට කියනවා CAS letter එක කියලා. ඒ කියන්නේ confirmation of acceptance studies. so මේ letter එක නැතුව ඉස්සරහට අපිට step එකකින් යන්න බැරි වෙනවා. right? එතකොට ඔයාගේ consultant එහෙම නැත්නම් ඔයා තනියම දානවා නම් හරි, කොහොම හරි තනියම දානවා යුනිවර්සිටි එකත් contact කරලා ඔයාගේ CAS letter එක ගෙන්න ගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාගේ consultant ඒ අවශ්‍ය දේවල් ඔයාගෙන් ඉල්ලන documents ඔයා බාර දුන්නාන් පස්සේ CAS letter එක ඔයාට ලැබෙනවා. මේ CAS letter එක මාස 6යි valid වෙන්නේ. ඔයා මේ මාස 6 ඇතුළත visa එකට apply කරන්න ඕනේ. CAS letter එකෙන් තමයි ඔයාගේ details ඔක්කොම home office එක නැත්නම් immigration officers-ලා ඔයාගේ details ටික බලා ගන්න. ඔයාගේ sponsor වෙන්නේ මේ CAS letter එකේ අයිතිකාරයා. ඒ කියන්නේ යුනිවර්සිටි එක. එතකොට මෙයා දෙන details එක තමයි immigration officers-ලා ඔයාට visa එක දෙනවද නැද්ද කියලා තීරණය කරන්න. එතකොට මේ CAS letter එකේ තියෙන තොරතුරු ඔයාගේ පාස්පෝර්ට් එකේ තියෙන තොරතුරු වලටයි අනිකුත් details වලටයි ඔයාගේ visa application එකටයි සමාන වෙන්න ඕනේ. එතකොට මම කලින් කිව්වා මේක මාස 6ක් valid කියලා. මේ මාස 6 පැන්නොත් ඔයා අලුත් එකක් ගෙන්න ගන්න ඕනේ. ඒ වගේම මේකේ වැරදි තිබුණොත් ඒකත් ඔයාට නිවැරදි කරගන්න පුළුවන්. ඔයාට අලුතෙන් CAS letter එකක් ගෙන්න ගන්න පුළුවන් free of charge. ඊට පස්සේ අවශ්‍ය වෙනවා අර අපි කියන්නේ සල්ලි පෙන්නනවා කියන එක. ඒ කියන්නේ financial documents, financial statement එක. මේකෙන් ඔයාලට කියන්නේ අපි උදාහරණයකට ගත්තොත් ඔයා අවුරුද්දක වීසා එකකට එන කෙනෙක් නම් ස්කූල් ෆීස් එක නැත්නම් යුනිවර්සිටි ෆීස් එක ගෙවලා ඉවර නම් UK government එකෙන් කියනවා ඒ අවුරුද්ද ඇතුළත ඔයාගේ අනෙකුත් වියදම්, රෙන්ට් එක, බස් ගාස්තු, කෑම බීම, බෙහෙත් හේත් වලට යන වියදම අපි බැංක් එකක පෙන්වන්න ඕනේ මට මේ සල්ලි තියනවා වියදම් කරන්න කියලා. ඒක UK government එකෙන් හදලා තියෙනවා ලන්ඩන් වල ජීවත් වෙන කෙනෙකුට එක ගානකුත්, out of ලන්ඩන් වල ජීවත් වෙන කෙනෙකුට තවත් ගානකුත් විදිහට. එයාලා ඒක කැල්කියුලේට් කරලා තියෙනවා ලන්ඩන් වල ජීවත් වෙන කෙනෙකුට පවුම් 1334ක් මාසෙකට. ඒක වැඩි කිරීම මාස 9ක් අපි ඩිපොසිට් එකක් විදිහට ඔයාගේ බැංක් එකේ පෙන්වන්න ඕනේ. ඊට පස්සේ outside ලන්ඩන් ඉන්න කෙනෙකුට පවුන් 1023ක් කියලා එයාලා ගණනය කරලා තියෙනවා මාසෙකට. එතකොට ඒක වැඩි කිරීම මාස 9ක් බැංක් එකේ පෙන්වන්න ඕනේ. ඊට පස්සේ මේක කොච්චර කාලයක් තියන්න ඕනේද? රෙකමන්ඩ් කරලා තියෙනවා දවස් 28ක් තියන්න ඕනේ කියලා. මේක අපේම සල්ලි වෙන්න ඕනේද? අපේම නමටම තියෙනවා නම් ප්‍රශ්න අඩු වෙනවා. එහෙම නැතුව
ඔයාගේ දෙමාපියන්ගේ භාරකාරයාගේ සල්ලි නම් වීසා එක දානකොට එයාගෙන් ලෙටර් එකක් අපි අරගෙන ඒක පෙන්වන්න අවශ්‍ය වෙනවා. ඊට අමතරව මොනවද අවශ්‍ය වෙන්නේ? අපේ ඉංග්‍රීසි දැනුම පිළිබඳ සහතිකයක්. ගොඩක් අය කරනවා IELTS කියන විභාගය. ඒක අපිට සාමාන්‍යයෙන් යුනිවර්සිටි එකට 6 to 6.5 යුනිවර්සිටි වලින් ඉල්ලනවා. නමුත් ඔයාට ඊට වඩා අඩුවෙන් තියෙනවා නම් ෆවුන්ඩේෂන් ප්‍රෝග්‍රෑම් එකක් එක්ක අවුරුදු 4කට යන්න පුළුවන්. මේ ඩිග්‍රී එකට එන කට්ටියකට. නමුත් මාස්ටර් එකකට ඒක කරන්න බෑ. ඊට අමතරව IELTS වෙනුවට කාට හරි TOEFL කියන එක තියෙනවා නම් ඒකේ 92 overall තියෙනවා නම් එයාලත් සුදුසුකමක් ලබනවා මේ යුනිවර්සිටිස් වලට දාන්න. ඒ වගේම PTE admissions වලින් කරන්න පුළුවන්. Cambridge English exam එක කරන 176 overall තියෙනවා නම් එයාලටත් යුනිවර්සිටි එකට apply කරන්න පුළුවන්. ඊට පස්සේ TB test එක. ඒක ඔයාලා TB test එකක් එන්න කලින් කරන්න ඕනේ. ඒකත් වැලිඩ් වෙන්නේ මාස 6ක්. ඔයාලට හැමතැනින්ම ඔයාලා කැමති තැනකින් මේ TB ටෙස්ට් එක කරගන්න බෑ. වෙබ්සයිට් එකේ දාලා තියෙනවා. මම මේකේ ලින්ක් එක දානවා. ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. එතනින් අපොයින්ට්මන්ට් එකක් දාලා ඔයාලගේ TB ටෙස්ට් එක කරගන්න පුළුවන්. අන්න ඒ ටික තමයි මූලිකවම අපිට අවශ්‍ය වෙන්නේ වීසා එක ඇප්ලයි කරන්න. ඊට අමතරව O level සහ A level සහතික ෆොරින් මිනිස්ට්‍රියේ එඩියුකේෂන් මිනිස්ට්‍රියේ සර්ටිෆයි කරගත්ත වැලිඩ් ඔරිජිනල් O level A level සර්ටිෆිකේට් ඇටච් කරන්න ඕනේ. ඔයාලට තව මීට අමතරව තියෙනවා නම් මොනවා හරි ඩිප්ලෝමා එකක් ඒ වගේම සබ්ජෙක්ට් රිලේටඩ් මොනවා හරි කෝස් එකක් කරපුවා කම්පියුටර් සයන්ස් ඒ වගේ මොනවා හරි තියෙනවා නම් ඒවත් ඔරිජිනල් සර්ටිෆිකේට් ඔයාලට ඇටච් කරන්න පුළුවන්. ඒවා ඇඩ්වාන්ටේජ් එකක් වෙනවා. ඊට පස්සේ කොච්චර කාලයක් යනවද? අර මම කලින් කිව්වා වගේ UK ගවර්න්මන්ට් වලින් කියලා තියෙන්නේ සාමාන්‍යයෙන් සති 3ක වගේ කාලයකින් මේ process එක වෙනවා කියලා. නමුත් fast track වගේ එකකටත් යන්න පුළුවන්. මම හිතන්නේ ඒක ලොකු worth කියලා දෙන මුදලත් එක්ක. මොකද ඒක එකපාරටම one day service එකක් වගේ දෙන්නේ නැහැ. premium service එකෙමුත් ටික දවසක් යනවා. ඒ ටික තමයි විශේෂයෙන්ම මෙහෙට ඉස්සරලාම එන්නේ යන කෙනෙකුට දැනගත යුතු කාරණා ටික. ඊට පස්සේ ඔයාලා ගොඩක් අය අහන ප්‍රශ්නේ තමයි මෙහෙට ආවන් පස්සේ සෙටල් වෙන්න පුළුවන්ද? ඔව් මෙහෙට ආවන් පස්සේ අනිවාර්යෙන් සෙටල් වෙන්න පුළුවන්. මෙහෙන් එහෙම 0 වෙලා සෙටල් නොවි ගියපු ප්‍රමාණය අඩුයි. එහෙම ගියා නම් ගියේ එක්කෝ ඉල්ලීගල් විදිහට ඉඳලා හරි වැඩ කරලා හරි අහුවෙලා ඩීපෝට් කරපු අය. එහෙමත් නැත්තම් වෙනත් මොනවා හරි දෙයකට යන්න වුණ කට්ටිය අරෙන්න ගියපු ප්‍රමාණය ලංකාවට ආපහු ගියපු ප්‍රමාණය පොඩි ප්‍රමාණයක්. ඒ යාළගේ ෆැමිලි බෑග්ග්‍රවුන්ඩ් උත් එක්ක මම දන්න විදිහට ගොඩක් අය එන්න try කරන්නේ settle වෙන්න මෙහෙ මධ්‍යම පන්තියේ අය. ඉතින් ඇත්තටම පළවෙනි මාස කීපේ නැත්තම් අවුරුද්ද පොඩ්ඩක් කට්ට කණ්ඩ වෙනවා. ඔය ටික සම්පූර්ණ කරගෙන වීසා එකට දැම්මන් පස්සේ අනිවාර්යෙන් ඔයාලට වීසා එක ලැබෙනවා. ලැබුණන් පස්සේ UK වල ඇවිල්ලා කරන්න තියෙන දේවල් ටික ගැන ඊළඟ දවසේ අපි කතා කරමු. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, කැමති නම් ෂෙයා කරන්න පුළුවන්. ඒ වගේම කමෙන්ට්ස් කරන්න අමතක කරන්න එපා. subscribe කරලා notification bell එක ක්ලික් කරන්න. ඔයාලට ඊළඟට එන වීඩියෝ එක මිස් වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙහි ඇවිල්ලා සෙටල් වෙන විදිහ සහ ජොබ්ස් හොයාගන්න විදිහ, ඔයාලා කතා කරන කියන cash in hand job ගැන, ඒවා කොහොමද කරන්න පුළුවන්, ඒවා ලීගල්ද ඉල්ලීගල්ද, ඊට පස්සේ පළවෙනියෙන්ම කරන්න ඕනි දේවල් ටික ගැන ඊළඟ වීඩියෝ එකේදී අපි කතා කරමු. එහෙනම් ලබන සතිය හම්බ වෙනකන් thank you very much. Have a good day.